හරි අද අපි කතා කරමු කොහොමද Aliexpress එකේ 2022 ගේ අලුත්ම අප්ඩේට් එකෙන් පස්සේ හරියට කූපන් එකක් ගන්න කොහොමද කියලා බලමු. ඉතින් මේක මේ මම කලිනුත් වීඩියෝ එකක් දාලා තියෙනවා මේ උඩ link එකෙන් බලන්න පුළුවන්. ඒකෙත් කරා මේ කූපන්ස් වලට එන errors වලට කොහොමද විසඳුම් හොයන්නේ කියලා. ඉතින් ඒක බලමු නැතිවට ඒකත් බලන්න. ඉතින් මේ වීඩියෝෙන් කතා කරන්නේ කොහොමද හරියට කූපන් එකක් ගන්න කියලා. ඕන තරම් කූපන් ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් කියනවා දැන් Gmail එහෙම හදන්න බෑ සාමාන්‍යයෙන් Gmail 5ක් වගේ හදලා ලිමිට් වෙනවා. මොකද අපේ ෆෝන් නම්බර් එකක් ඉල්ලනවා වෙරිෆිකේෂන් වලට. මොකද අපේ ෆෝන් නම්බර්ස් වැඩි නැති නිසා අර වෙරිෆිකේෂන් කරගන්න බැරි වුණාම Gmail හදන්න බෑ. ඒ නිසා අපි අද බලන්නේ ටෙම්පරරි මේල් වලින් accounts හදලා කොහොමද ඕන තරම් මේ කූපන්ස් ගන්න කියලා. ඉතින් මම වැඩි කතා නැතුව යම් වීඩියෝ එකට කොහොමද කූපන් එකක් ගන්න හරියට ක්ලේම් කරගන්න කියලා බලන්න. හරි මුලින්ම කියන්න ඕන ඔයා දැනට Aliexpress app එක භාවිතා කරනවා නම් app එක අනිවාර්යෙන් data clear ගන්න ඕන. දැන් නැත්නම් මම කියලා දෙනවා කරන විදිය. ඔයා මුලින්ම settings වලට යන්න ඕන. settings වලට ගිහලා පල්ලයට යනකොට තියෙනවා apps කියලා බලන්න පුළුවන්. apps වලට ගියාට පස්සේ මෙතන Aliexpress app එක තියෙනවා. ඒකේ මෙතනින් පල්ලයට ගියාම storage කියලා තියෙනවා. මෙතන බලන්න පුළුවන්. එතනින් අපිට clear data දීලා data clear ගන්න පුළුවන්. එතකොට දැන් මේක අලුත්ම app එකක් විදියට download කරපු විදිය තමයි app එක වැඩ කරන්නේ. ඉතින් ඒ වගේම අපිට අවශ්‍ය වෙන browser එකක් Chrome browser එක තමයි මම මෙලා පාවිච්චි කරන්නේ. ඉතින් මුලින්ම මම Chrome browser එකට යන්නම්. Chrome browser එකට ගියාට පස්සේ මේ විදිහට තමයි බලන්න පුළුවන් වෙන්නේ. අපිට මේකේ අවශ්‍ය වෙනවා new incognito tab එක. මේකෙන් තමයි අපි මේක කරන්නේ. ඔයා මේක open කරන්න මෙතන ටික් එක මෙතන dot 3යි බොම incognito tab එක පෙන්නනවා. එතනින් ගියාට පස්සේ නැවත ආයි dot 3 ක්ලික් කරලා මෙතන desktop site දාගන්න. desktop site දාලා මෙතන Aliexpress කියලා සර්ච් කරගන්න. මේ විදිහට සර්ච් කරාම අපිට බලන්න පුළුවන් Aliexpress එකේ site එක link එක උඩම තියෙනවා. ඒ link එකට යන්න. මේ විදිහට තමයි Aliexpress site එක app එක site එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපිට දැන් මේකේ account එකක් create කරගන්න ඕන. බලමු account එකක් create කරන්න කොහොමද කියලා දැන් ඔයාලට කියන්න ඕන. කෙලිම desktop එක PC එකකින් යනකොට තමයි දැන් මේ screen එක ඇවිල්ලා තියෙන්නේ. මොකද මේක desktop දාපු නිසා desktop එකක් විදිහට තමයි මේක වැඩ කරන්නේ. මෙතනින් මම තව dot 3 click කරලා new incognito tab එකක් ගන්නවා තව එකක්. අන්න මෙතන search කරන්න temp mail කියලා. temp mail කියලා search කරාම මේ වගේ එනවා. මේ උඩේ ලියන link එක ගන්න පුළුවන්. මේ අපි temporary mail නම් මේගොල්ලෝ දෙනවා. මේකෙන් පුළුවන් අපිට account එක verification එක කරගන්න. හරි ඔයාලට බලන්න පුළුවන් මෙතන temporary mail එක අපිට ඇවිල්ලා තියෙනවා. මම මේක copy කරගන්නම් මෙතන. copy කරගෙන මම නැවත අර කලින් menu එකට යනවා. ගිහිල්ලා මෙතන ඔයාලට වෙන උඩ කොනේම මෙතන තියෙනවා register button එක. මෙතන register දෙනවා මම. register ගියාට පස්සේ මේ වගේ අපිට බලන්න පුළුවන්. මෙතන මම පළවෙනි email එක දෙනවා. email එක මෙතන මම copy කරගත්ත email එක මෙතන paste කරගන්න. ඒ වගේම මෙතන password එකක් ඉල්ලනවා. මෙතන මතකින් password එකක් හොයදා ගන්න. හරි මම password එකක් ගහලා මම දැන් මෙතන create account දෙනවා. create account දුන්නාම මෙතන code එකක් එනවා අපේ අර email එකට. ඒ email එකට අපි යන් ආයි temporary mail එකට ගියාට පස්සේ අපිට බලන්න පුළුවන් අපේ temp mail එකේ inbox එක පල්ලෙහා ඉතින් මෙතන message එකක් තියෙනවා. මෙතනින් බලන්න පුළුවන් මේ තියෙන්නේ අපිට කෝඩ් එක 77.04 මම අතෙන්ට ගිහිල්ලා ඒක ටයිප් කරනවා 77.04 මේක වෙරිෆයි දුන්නම මේල් එක අපේ වෙරිෆයි වෙනවා. අපිට බලන්න පුළුවන් මේ විදිහට මේල් එක වෙරිෆයි වුණාම මේ විදිහට තමයි එන්නේ. මෙතන පෙන්නනවා දැන් පල්ලෙහාම දකුණු අත පැත්තේ account කියලා තියෙනවා. account වලට ගියාම මෙතනින් පෙන්නනවා මේ විදිහට sign in වෙන්න එනවා. මෙතන email එක අර කලින් copy කරගත්ත temporary mail එකම මෙතන paste කරගන්නවා. හරි ඒ වගේම මෙතන password එක ඉල්ලුවා. මම මෙතන password එක type කරගන්නවා. හරි මම password එක type කරගත්ත හදාගත්තා. හරි මේ විදිහට ඔයාලා බලන්න පුළුවන්. පොඩි වෙරිෆිකේෂන් එකක් කරනවා තව. ඒක මෙතන මේ වගේ මේක අපිට දකුණට මේ වගේ ස්ක්‍රෝල් කරන්න තියෙන්නේ. එහෙම කරා වෙරිෆයි වෙනවා. ඊට පස්සේ සබ්මිට් දෙන්න ඕන. හරි මේ වගේ තමයි එන්නේ. ඊට පස්සේ මෙතන අපිට වෙරිෆයි කරන්න ඕන ෆෝන් නම්බර් එක මෙතන වෙරිෆයි නම දුන්නම
ෆෝන් නම්බර් වෙරිෆිකේෂන් එක එනවා. මෙතන අපේ නම්බර් එක ටයිප් කරගන්න පුළුවන්. හරි මෙතන නම්බර් එකක් ටයිප් කරලා සබ්මිට් දෙන්න. වැඩ කරන නම්බර් එක අනිවාර්යෙන් දෙන්න. ඊට පස්සේ මෙතන එනවා click here to receive verification code කියලා. ඒක ක්ලික් කරාම අර අපිට ඇතුළත් කරපු නම්බර් එකට පොඩි කෝඩ් එකක් එනවා. ඒ කෝඩ් එක මෙතන අපි ටයිප් කරන්න ඕන. බලමු අපි කෝඩ් එක දෙනවද කියලා. හරි වල වෙන්නේ නැති මේ විදිහට මට වෙරිෆිකේෂන් කෝඩ් එක ආවා. මේ කෝඩ් එක මෙතන ටයිප් කරලා මම සබ්මිට් කරනවා. සබ්මිට් කරාම අපේ account එක හැදලා ඉවරයි. හරියට වෙරිෆිකේෂන් ඔක්කොම වෙලා තියෙන්නේ. අපි ඊළඟට බලමු කොහොමද මේකෙන් කූපන් එකක් ගන්න කියලා. හරි දැන් අපිට Chrome browser එක අවශ්‍ය නැහැ. මම ඒක අයින් කරලා එලිම අපේ app එකට යනවා. Aliexpress app එකට data clear කරගත්ත. ඒකට ගියාම මේ විදිහට බලන්න පුළුවන් අලුතෙන් ගත්ත විදිහම තියෙන app එක download කරා වගේම. හරි මේ විදිහට බලන්න පුළුවන්. ඉතින් මේක මම මෙතන sign in වෙනවා. sign in දුන්න මේ වගේ option එනවා. මෙතන more option දෙන්න. හරි ඊට පස්සේ අපිට මෙතනින් එනවා මේ හරි මෙතන මේ register form එකෙන් ඉතින් අපිට register වුණ නිසා මෙතන පල්ලෙහා තියෙනවා ඔයාලට බලන්න sign in කියලා මේක දෙන්න. හරි sign in දුන්න මේ වගේ ආයි email එක ගහනවා. මම මෙතන temporary mail එක paste කරගන්නම්. ඒ වගේම මෙතන ඔයාගේ password එක දෙන්න. හරි ඒ වගේ දීලා මම sign in වෙනවා. sign in වුණාම මේ විදිහට අපිට account වල ගියා account එක බලන්න පුළුවන්. මෙතන location එක change කරගන්න ඕන. shift to ගිහිල්ලා ඔයාගේ location එක select කරගන්න. මම මෙතන ශ්‍රී ලංකා මුලින්ම select කරගන්නවා. දැන් ශ්‍රී ලංකා තියෙනවා. ශ්‍රී ලංකා ගියාම මෙතන ඔගේ පළාත ඒ වගේම මම හම්බන්තොට දෙන්න. දුන්න මේ වගේ වඩ මුලින්ම claim කරන coupon එකක් එනවා. ඒක claim කරගන්න. දැන් අපි account වල ගියාම පල්ලෙහායි මෙතන coupons කියලා තියෙනවා. coupons වල ගියාම මේ වගේ අපිට coupon එක ලැබෙලා තියෙනවා. මෙතන රුපියල් 1797කට වඩා item එකක් ගත්තට පස්සේ මේ 1438ට අඩු වෙනවා. ඒකින් coupon එකක් නෑ ඇවිල්ලා තියෙන්නේ. තව coupons තියෙනවද කියලා check කරන්න පුළුවන්. මෙතන get coupon ගියාට පස්සේ මේ මොකද දවසින් දවස් වෙනස් වෙනවා. මේ මෙතන වලට පේනවා මේ 1797ක කියන්නේ ඩොලර් 5ක coupon එකකුත් ඇවිල්ලා තියෙනවා. මට ඒකත් ගන්න පුළුවන්. හරි මම එකක් ගත්තා. හරි දැන් මම නැවත coupons වල ගිහලා පෙන්නන්නම්. හරි වැඩ පේනවා මේ coupons දෙකක්ම ඇවිල්ලා තියෙනවා. ඉතින් අර කලින් එකයි මේකයි. ඉතින් මේ දැන් ගත්ත එක මේ වලට පේනවා මේ 1801ක item වඩා items ගත්ත මේ 1797ක් අඩු වෙන. ඒ කියන්නේ ඩොලර් 5ක coupon එක මේක ලාභයි ගන්න මොකද මේකට වඩා මේක ලාභ නිසා. ඉතින් මේ විදිහට ඔයාලා get coupon කියලා coupon check කරලා ගන්න පුළුවන්. තියෙනවද කියලා මොනවද තියෙන කියලා බලලා. ඉතින් දැන් ඔයාලට පේනවා ලස්සනට claim වුණා. කිසිම error එකක් නැතුව coupon එක. ඉතින් මේ වීඩියෝ එකේ මම coupon එක ගන්න එක ගැන විතරයි කතා කරේ. මොකද මේ වීඩියෝ එක දික් වෙන නිසා. හරි මම තව වීඩියෝ එකක් කරන්නම්. හරි මේ උඩ link එකෙන් බලන්න පුළුවන් මේ වීඩියෝ එකත්. මොකද මේ වීඩියෝ එකට මේක කරන්නේ නැහැ. මොකද ඒක නිසා දික් වෙන නිසා වීඩියෝ එක වඩා බෝරින් නිසා. හරි ඉතින් ඒකෙන් බලන්න පුළුවන් කොහොමද හරියට unpaid දාගන්න. මොකද unpaid දාන්න බෑ සිස්ටම් එක. මොකද මේ දැන් පෙන්නන්නේ නැහැ මෙතන web money අපි pay කරන්න ගියාම. ඒක web money නැති නිසා වෙන ක්‍රමයකට අපිට පුළුවන් unpaid දාගන්න. ඉතින් unpaid දාගන්න විදිය වගේ මේ coupon එක හරියටම claim කරලා අපි buy කරන්න කොහොමද කියලා මම පෙන්නන්නම් ඊළඟ වීඩියෝ එකෙන්. ඉතින් අද වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? ඔයාලා පල්ලෙන් කමෙන්ට් කරන්න. මොකක්ද ගැටලුවක් තියෙනවා අනිවාර්යෙන් කමෙන්ට් කරන්න එකක්. ඒ වගේම channel එක පල්ලෙහාට රතු පාට subscribe බටන් එක click කරලා subscribe කරන්න. ඊට හැබැයි නියත bell icon එක ඒකත් click කරන්න. එතකොට මම අලුත් මේ වගේ වීඩියෝක් දාපුවා ඔයාලට notification එකක් ගෙන්නන්න පුළුවන්. අපි තවත් අලුත් මේ වගේ interesting වීඩියෝ එකක් හම්බ වෙනවා. ඔයාලට සුබ දවසක්. අපි රැන්ඩම් ප්ලස් SL